අපේ C programming video series එකේ අද අපි කතා කරන්න යන්නේ loops ගැන. නැත්නම් iterations. මොනවද මේ loops කියලා කියන්නේ? iteration එකක් කියලා කියන්නේ මොකක්ද? හිතන්න මට star pattern එකක් print කරගන්න ඕන. මෙන්න මේ star pattern එක මට lines 50ක් print කරගන්න ඕන. නැත්නම් lines 500ක් print කරගන්න ඕන. ඊළඟට එකේ ඉඳලා 5000ට වෙනකන් තියෙන ඉලක්කම් මට print කරගන්න ඕන. මට ප්‍රෝග්‍රෑම් එකක් ඇතුළේදී පාවිච්චි කරන්න ඕන. ඒ වගේ තැනකදී 5000ට වෙනකන් සංඛ්‍යා print කරගන්න ඕන නම් lines 5000ක් ලියන එක පිට එකට ලොකු වෙලාවක් යනවා. ඊළඟට ලොකු effort එකක් යනවා. ඒ වගේම ඒක ඇවිල්ලා පොඩි දෙයක් විතරයි. හැබැයි ඒකට යන වෙලාව ගොඩක් ලොකුයි. සහ ඒකට යන effort එක ගොඩක් වැඩි. මේ වගේ තැන්වලදී ඒ කියන්නේ අපිට දැන් මෙතනදී ගත්තොත් අපි මේ star pattern එක හැම line එකකම print කරගන්න ඕන. මෙතනදී ගත්තොත් අපිට number එකකින් වැඩි වෙවි ඊළඟ number එක ඒ විදිහට print කරගන්න ඕන. ඒ කියන්නේ අපි එකම ක්‍රියාවලියනේ මේක ආයි සිද්ධ කරන්නේ. ඒ කියන්නේ අපිට ඕන අවශ්‍ය වට ගන්න අපි එකම දේ සිද්ධ කරන එක තමයි කරන්නේ. දැන් මෙතන 5000 පාරක් number එකක් print කරන එක කරන්නේ. number එක එකකින් වැඩි වෙවි print කරගන්න තමයි අපිට ඕන. මෙතන ගත්තොත් මේ star pattern එක අපිට හැම line එකෙම print කරගන්න ඕන. මෙන්න මේ වගේ තැන්වලදී තමයි loop එකක් පාවිච්චි වෙන්නේ. loop එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයකට තමයි. ඒ කියන්නේ අපිට එකම දේ නැවත සිදු කරගන්න අවශ්‍ය තැන්වලදී අපි loop එකක් එහෙම නැත්නම් අපි iteration එකක් පාවිච්චි කරනවා. අපි මුලින්ම බලමු for loop එක. C වල තියෙන for loop එක කොහොමද වැඩ කරන්නේ කියලා තමයි දැන් අපි බලන්න යන්නේ. අපි මුලින්ම බලමු star pattern එකක් අපිට පේලි පහක් print කරගන්න පුළුවන්ද කියලා. නිකම් print කරගන්න විදිය ඕගොල්ලන් දන්නවනේ. printf එකක් දීලා stars මෙතන print එකක් නේ දීලා තියෙන්නේ. එහෙනම් මම කලින් වීඩියෝස් වල කිව්වා වගේ මෙතනදී අපි include කරගන්න ඕන standard input output. හරි. දැන් අපි මේක compile කරලා run කළොත් මෙතන මේ තරු තුනක් print වෙලා තියෙනවා. මේ වගේ lines පහක් print කරගන්න මට ඕන. අපි මෙතනදී basic example එකක් බලමු මුලින්ම for loop එකක. ඒකට තමයි මම පොඩි lines ගානක් බලුවේ. එතකොට ඕගලන්ට lines ගාන හරියට count කරගන්නත් පුළුවන්. පහක් වගේ ගානක් කිව්වට පස්සේ අපිට අපි සාමාන්‍යයෙන් අපි මේ දක්වා අපි ඉගෙන ගන්න තියෙන දේවල් වලින් අපිට මේක කරගන්න පුළුවන් මේ විදිහටනේ. මේ විදිහට lines පහක print statements පහක් දීලා print කරගන්න පුළුවන්. මේකෙන් අවශ්‍ය දේ සිද්ධ වෙනවා. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතනදී new line character එකක් දෙන්න වෙනවා. ඇයි? අපිට ඊළඟ line එකේ තමයි ඊළඟ එක print කරගන්න ඕන. එතකොට මේ හැම line එකේම අගට new line character එක add කරන්න වෙනවා. එතකොට තමයි ඊළඟ line එකට යන්නේ. දැන් කියන්නේ මෙතන printf කියලා මේක දුන්නාට පස්සේ මෙයා new line එකෙන් අඳුර ගන්නවා. එහෙනම් ඊළඟ printf එකේ තියෙන එක print කරන්න ඕන new line එකක කියලා. ඒ කියන්නේ මම කලින් කිව්වා මේ ඔයගලන්ට පේනවා 1 2 3 4 5 lines පහක මේ star pattern එක print වෙලා තියෙනවා. දැන් අපි මේක පොඩි lines ගානකින් print කරගන්නයි යන්නේ. ඒකට අපි for loop එකක් පාවිච්චි කරනවා. for loop එකේ syntax එක තමයි දැන් මම කියන්න යන්නේ. for loop එකක structure එක තමයි මේ. මේ semicolons දෙක අතර statements තුනක් අපි ලියනවා. සහ අපිට iterate කරගන්න ඕන. එහෙම නැත්නම් අපිට repeat කර run කරන්න අවශ්‍ය දේ මෙන්න මේ for loop එකේ එකට අදාළ curly brackets දෙක ඇතුලේ ලියනවා. හරිද? මෙතනදී අපි මුලින්ම count variable එකක් initialize කරගන්න ඕන. int I කියලා ගන්නවා. count variable එකක් විදිහට අපි සාමාන්‍ය numeric value එකක් තමයි ගන්නෙ. ඒ කියන්නේ numeric type එකක variable එකක්. ඕගලන්ට තේරෙයි මේක ඇයි මම int type එක ගත්තේ කියලා මේ loop එක ඇතුලේ ඊළඟට අපි වැඩ කරන විදිහ අනුව. දැන් මෙතනදී අපි declare කරපගෙන කරේ variable එකක්. අපි ඒක මෙතනදී initialize කරනවා. ඒ කියන්නේ එයාට value එකක් දෙනවා. I equal 0 නැත්නම් I equal 1 කියලා value එකක් දෙනවා. මෙයාට අපි මුලින් දෙන value එක 1යි.
ඊට පස්සේ අපි ඊළඟ ලයින් එක ඊළඟ ස්ටේට්මන්ට් එකෙන් කරන්නේ මේ ලූප් එක නැත්තම් මේ ලූප් එක ඇතුලේ තියෙන ස්ටේට්මන්ට් එක අපිට කී වතාවක් අයිටරේට් කරගන්න ඕනද? එහෙම නැත්තම් එකම ස්ටේට්මන්ට් එක අපිට කොච්චර පාරකට රිපීට් කරන්න ඕනද කියලා තමයි අපි මෙතනදී දෙන්නේ. ඒක දෙන්නේ අපි ලොජිකල් ස්ටේට්මන්ට් එකක් විදිහට අපිට 5 වතාවක් නම් print කරගන්න ඕන අපිට I less than or equal 5. එහෙම නැත්නම් I less than 6 කියලා දෙන්න පුළුවන්. මෙන්න මේක කන්සිඩර් කරන්නේ ලූප් එක ඇතුළේදී එක වතාවයි. මුලින්ම ලූප් එකට එන්ටර් වෙච්ච ගමන් I වලට 1යි කියලා assign කරගන්නවා. ඊට පස්සේ ආයි මේක කන්සිඩර් කරන්නේ නැහැ මේ ලූප් එක ඇතුළේදී. ඊට පස්සේ කන්සිඩර් කරන්නේ මෙතන ස්ටේට්මන්ට් එකයි මෙතන ස්ටේට්මන්ට් එකයි විතරයි. මෙතනදී අපි කියනවා I හැම රවුන්ඩ් එකකදීම I වල වැලියු එක එකකින් වැඩි වෙන්න. ඒ කියන්නේ I සමානයි I ධන 1 වෙන්න කියන එක තමයි මේ I++ වලින් කියන්නේ. මේ ලූප් එක ඇතුලේ අපිට ලූප් වෙන්න අවශ්‍ය දේ අපි මේ කර්ලි බ්‍රැකට් දෙක ඇතුලේ ලියනවා. අපි කලින් වගේ මෙතන නිව් ලයින් එකක් දෙනවා. දැන් අපි කලින් මේ printf පහක් ලියපු එක මේ ලූප් එක ඇතුලේ එක printf එකක් දීලා කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා අපි මේක රන් කරලා බලමු. ඉතින් 1 2 3 4 5 ලයින්ස් පහක් print වෙලා තියෙනවා. මේක රන් වෙන විදිහ ගත්තොත් මේන් එක ඇතුළේදී මුලින්ම int I අපි integer variable එකක් declare කරගත්තා. ඒ declare කරගත්තේ අපිට මේක ඇතුළේ එක පාවිච්චි කරන්න උවමනා වෙන නිසා. තමයි මෙතන declare කරගත්තේ. ඊට පස්සේ අපි එයාට initial value එකක් දෙනවා 1යි කියලා. කැමති value එකක් දෙන්න පුළුවන්. අපිට 5 වතාවක් print කරගන්න ඕන නම් එතන ඉඳලා 5ක් වැඩි value එකක් මෙතනට දුන්නම හරි. ඊට පස්සේ කියනවා අපි මෙතන දැන් 1නේ දුන්නේ. 1යි I less than 6. I 6ට වඩා අඩු වෙනකන් I වල value එක එකක් වැඩි කර යන්න කියලා. එයා එතකොට මුලින්ම යනවා I සමානයි 1 කියන තැනට. I සමානයි 1යි. ඊට පස්සේ බලනවා I 6ට වඩා අඩුයිද කියලා. ඊට පස්සේ එයා මෙතන print කරනවා. يعني මුලින්ම කරන්නේ Iට 1 කියන එක assign කරගන්නවා. ඊට පස්සේ බලනවා I 6ට වඩා අඩුයිද කියලා. 1 6ට වඩා අඩුයිනේ. ඒ නිසා මේක print කරගන්නවා. ඊට පස්සේ එයා කරන්නේ මෙන්න මේ I++ කියන එක. ඒ කියන්නේ I වල value එක එකකින් වැඩි කරගන්නවා. ඊට පස්සේ දැන් I වල value එක 2යි. ඊට පස්සේ I check කරනවා මෙතනදී I less than 6ද කියලා. ඒ කියන්නේ 2 6ට වඩා අඩුයිනේ. එහෙනම් ආයෙමත් print කරනවා. ආයෙමත් I වල value එක එකකින් වැඩි කරගන්නවා. දැන් I වල value එක 3යි. දැන් බලනවා 3 6ට වඩා අඩුයිද කියලා. ඊපස්සේ ආයෙ print කරගන්නවා. ඊළඟට ආයෙමත් I++. I වල value එක 4යි. බලනවා I less than 6ද කියලා. yes. ආයෙ print කරගන්නවා. ඊළඟට I++ කියන්නේ I වල value එක 5යි. ඊට පස්සේ ආයෙමත් මෙතන check කරනවා 5 6ට වඩා අඩුයි print කරගන්නවා. ඊළඟට ආයෙමත් I++ කරගන්නවා. එතකොට I වල value එක 6යි. දැන් I less than 6ද කියලා බැලුවොත් ඒක false. ඇයි? 6 6ට වඩා කුඩා නැහැනේ. ඒක false. එතකොට මේක print වෙන්නේ නැහැ. එතනදි මෙයා මෙතනට එනවා. ඒ කියන්නේ for loop එකෙන් එළියට එනවා. මේ condition එක false වුණ ගමන් එයා for loop එකෙන් එළියට එනවා. තවදුරටත් for loop එක ඇතුලේ තියෙනව print කරන්නේ නැහැ. මෙන්න මේක තමයි for loop එකකදී වෙන්නේ. මෙහෙම තමයි for loop එකක් run වෙන්නේ. මේ condition එක සලකලා බලන්න එකපාරයි. එතන ඉඳන් බලන්න මේ conditions දෙක විතරයි. එතකොට මෙතන අපි variable එකක් ගත්තේයි ඒකට අපි numeric value එකක් numeric type එකක් ගත්තේයි කියලා දැන් ඔයගලන්ට තේරෙන්න ඕන. අපිට ඕන numbers print කරගන්න පුළුවන්. එකේ ඉඳන් 5 වෙනකන් numbers ටික නම් print කරගන්න ඕන. කොහොමද numbers print කරගන්නේ? d integer value එකක් print කරගන්න ඕන නම් අපි d නේ දෙන්නේ. d, එක දාලා i. මේ syntax එක මම කලින් දෙවනි වීඩියෝ එකේදී ඔයගලන්ට කිව්වනේ. ඒ කියන්නේ අපි integer එකක් print කරගන්න ඕන නම් මෙතන percentage d එක ඒ අදාළ variable name එක දෙනවා. මේ කියන්නේ new line character එක. ඒතර මෙතනදී වෙන්න ඕනේ එකේ ඉඳන් 5ට වෙනකන් numbers print වෙන්න ඕන. ඉතින් අවශ්‍ය විදියට numbers ටික print වෙලා තියෙනවා. අපිට මෙතන
0 වල ඉඳන් ඕන නම් මෙතනට 0 වල ඉඳන් නම්බර්ස් 5ක් print කරගන්න ඕන නම් මෙතන බිංදුවෙන් පටන්ගෙන I less than 5. ඒ කියන්නේ 5 print වෙන්නේ 4න් නවතිනවා. නේද? අය 5 5ට වඩා කුඩා නෑනේ. එතකොට එතනදි false වෙනවනේ. ඒ කියන්නේ 4 කියන තැනට වෙනකන් විතරයි එන්නේ. අය එකකින් වැඩි වෙන්නේ හැම පාරම 4 කියන තැනට වෙනකන් විතරයි එන්නේ. එතකොට බිංදුව 1 2 3 4 කියන ඒවා රන් වෙන්න ඕන මෙතනදී. පළවෙනි පාර i සමානයි බිංදුවයි. බිංදුව 5ට වඩා අඩුයි. එහෙනම් මේක print වෙනවා. ඊට පස්සේ වෙන්නේ i වල value එකට එකක් එකතු වෙනවා. ඊට පස්සේ ආයෙමත් බලනවා i less than 5ද කියලා. එතකොට බිංදුවට එකක් එකතු වුනහම 1යි 1 5ට වඩා අඩුයි. එහෙනම් ආයෙමත් මේක print වෙනවා. ඊට ආයෙමත් එකට එකක් එකතු වෙනවා. ඊට පස්සේ ආයෙමත් බලනවා මේ condition එක. true. එහෙනම් මේක print වෙනවා. ඊට ආයෙමත් දැන් තිබ්බ 2යිනේ. දෙකට එකක් එකතු වෙනවා. මෙතන 3යි. 3ක් වෙනවා i වල value එක. less than 5ද කියලා බලනවා. හරි ඒක true නේ. එහෙනම් ආයෙමත් මෙතන print වෙනවා. i වල value එක 4ක් වෙනවා. i less than 5ද කියලා බලනවා. 4 5ට වඩා අඩුයි. එහෙනම් මේක print වෙනවා. i වල value එකට තව එකක් එකතු වෙනවා. ඊට ආයෙමත් බලනවා 5 5ට වඩා අඩුද කියලා. ඒක false. එහෙනම් මේ loop එකෙන් එළියට එනවා. ඒ කියන්නේ මේ loop එක run වෙලා ඉවරයි. මේ condition එක false වුණා කියන්නේ. අපිට කැමති ගාණක් වෙනකන් අපිට numbers print කරගන්න පුළුවන්. මෙතන 5000 වෙනකන් උනත් print කරගන්න පුළුවන්. එතකොට මෙතන අපි i less than 5000 නේ දුන්නේ. ඒ කියන්නේ බිංදුවේ ඉඳලා 4999ට වෙනකම් සංඛ්‍යා ටික print වෙනවා. ඇයි 5000 print වෙන්නේ නැහනේ. ඇයි i වලගේ 5000 වුණාම 5000 5000ට වඩා කුඩා නෑ. ඒ කියන්නේ මේ condition එක false වෙනවා කියන්නේ 5000 print වෙන්නේ නැතුව loop එකෙන් එළියට එනවා යා. නේද? මේ විදිහට තමයි for loop එකක් C වල run වෙන්නේ. එහෙනම් අපි ඊළඟ videos වලින් මේ ගැන තවත් ඉස්සරහට කතා කරමු.